මේ දවස් ටිකේ දිගටම අපි කේක් බනිස් වගේ දේවල් හදපු හින්දා අද මම හිතුවා කරි එකක් හදන්න ඕනේ කියලා. අපි අද පිපිඤ්ඤා කිරට උයන්නයි යන්නේ. පිපිඤ්ඤා ගෙනාවහම අපි ගොඩක් වෙලාවට සම්බෝලයක්නේ හදන්නේ. හැබැයි හොඳට පොල් කිරි ටිකක් එහෙම දාලා ඉව්වහම පිපිඤ්ඤා කරි එක හරිම රසයි. මේ කරි එකට අපිට ඕනේ ග්‍රෑම් 500ක පිපිඤ්ඤා ගෙඩියක්, හොඳට උකු පොල් කිරි කෝප්ප භාගයක්, රතු ලුණු ගෙඩි කීපයක්, අමු මිරිස් කරල් දෙකක්, කරපිංචා ටිකක්, කහ කුඩු තේ හැඳි එකක්, උළුහාල් තේ හැඳි එකක්, කුරුඳු පොතු කීපයක්, ලුණු තේ හැඳි එකක්, මිරිස් කුඩු තේ හැඳි භාගයක්. ඉස්සෙල්ලාම පිපිඤ්ඤා ගෙඩියේ නටුව තිබුණ තැන මේ විදිහට කපලා හොඳට මේ කිරි වගේ තියෙන ටික අයින් කරගන්න ඕනේ. මේ කිරි වගේ ටික ඉතුරු වුණොත් එහෙම අපේ කරි එක ටිකක් තිත්ත රස වෙනවා. ඊළඟට මුළු පිපිඤ්ඤා ගෙඩියම ලෙල්ල මේ විදිහට අයින් කරගන්න. දැන් අපි කරන්න ඕනේ පිපිඤ්ඤා ගෙඩිය දෙකට පළලා ඇතුලේ තියෙන ඇට ටික මෝරලාද කියලා බලන එක. මම මේ අදාරගෙන තියෙන පිපිඤ්ඤා ගෙඩිය නම් ඇට ටිකක් මෝරලා තියෙන්නේ. ඉතින් ඒක හින්දා මම මේ ඇට ටික අයින් කරගන්නවා. හැබැයි ඔයාලා ගන්න පිපිඤ්ඤා ගෙඩියේ මේ ඇට ටික මෝරලා නැත්තම් එහෙම ඔයාලට මේ ඇට ටික අයින් කරන්නේ නැතුවම කරි එක හදාගන්න පුළුවන්. ඇට ටික අයින් කරගත්තට පස්සේ මේ පිපිඤ්ඤා කෑලි ටික හොඳට හොදලා අරගෙන කෑලි වලට කපා ගන්න. ඊළඟට මේකට රතු ලුණුයි, අමු මිරිස් ටිකයි, කරපිංචා ටිකයි, සුදු ලුණු ටිකයි කපලා දාගන්න. දැන් ඉතුරු 3-5 ටිකත් ඔක්කොම මේකට දාලා හොඳට කලවම් කරගන්න. අපි මේ කරි එක කිරි රසට හදන හින්දා ගොඩක්ම මිරිස් වැඩි කරගන්න එපා. අන්තිමට පොල් කිරි ටික දාගන්න. පිපිඤ්ඤා වලත් වතුර ගතිය වගේ ටිකක් තියෙන හින්දා පොල් කිරි ගොඩක්ම වැඩි කරගන්න එපා. එහෙම වැඩි වුණොත් එහෙම පිපිඤ්ඤා කෑලි ටික දිය වෙලා වගේ යයි. දැන් මේ ඇතිලිය ලිපේ තියලා සැරින් සැරේ හැඳි ගාන ගමන් විනාඩි 15ක් 20ක් විතර මේ කරි එක උයා ගන්න. මේ තියෙන්නේ අපි අද හොඳ කිරි රසට හදාගත්ත පිපිඤ්ඤා කරි එක. ඔයාලත් අනිත් දවසේ පිපිඤ්ඤා සම්බෝල වෙනුවට මේ වගේ කිරි රසට කරි එකක් හදලා බලන්න. මේ රෙසිපි ඩීටේල්ස් ඔක්කොම මම මගේ DailyLife.lk සයිට් එකේ අප්ලෝඩ් කරලා තියෙනවා. ඔයාලට එතනින් තවත් විස්තර බලා ගන්න පුළුවන්. මේ වගේ වීඩියෝස් බලා ගන්න මගේ channel එක subscribe කරලා මේ වීඩියෝ එකට like එකකුත් දාන්න අමතක කරන්න එපා. එහෙනම් ඉතින් ආයෙත් දවසක මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.